මචං ආයිබෝන්. මේ මම ඉන්නේ මේ ගෞරවද්දට තැන. මං ඉන්නේ මේ අපේ සුමියලාගේ ගේ ළඟ. මේ අයියා මේ මෙතන තමයි බං ගම යට කරන් ඉන්නම ආපු නාය තියෙන්නේ. බෑ කියලා බෑනේ බං. පල්ලෙහා වැඩ ගොඩක් තියෙනවා බං. අපේ කොල්ලොන්ගේ ත්‍රී වීල් බයික් හිර වෙලා තියෙනවා. ලොකු වාහන නෑ බං. ගොඩක් බං ත්‍රී වීල් බයික් බස් වෑන් හිර වෙලා තියෙනවා. කොහොම හරි බං ගේමක් ගහලා මේ ගන්න බලන්න බං. මචං මං නම් ගොඩක් කියන්න තියෙනවා. අපි ගමේ මචං වැඩක් කරන්න පුළුවන් මිනිස්සු මාර විදිහට ගේම් එක බැහැලා ඉන්න. ආරංචි විදිහට මචං මේ JCB එකට වසන්ත මාමයි අපි මාලිගාවේ වැඩ කරන සෝරි මේ මාලිගාවේ වැඩ කරන අපේ මාමිලයි බං මේ <coughs> සෙනරත් මාමලයි අපේ දළදා මාලිගාවේ දේවාලතුමා තමයි මං මේ JCB එවලා තියෙන්නේ. අපි හිතුවේ මචං සෑහෙන කාලයක් යයි කියලා. හැබැයි මචං මාර විදිහට වැඩ ඉක්මනට යනවා. මේ හිතුවේ නම් කරන්න බැරි වෙයි කියලා. නෑ බං පුළුවන් කරන්න පුළුවන් බං. ගමේ මිනිස්සු කොහොම පදිංචි කරයිද දන්නේ නෑ. හැබැයි බං කොල්ලොන්ගේ බයික් ත්‍රී වීල් ටික හරි අපිට ගන්න පුළුවන් වුණොත් මේ වෙලාවේ ටවුන් එකට බං. මාර වටිනවා මොකද සමහරක් උන්ගේ බං රැස්සාවම ත්‍රී වීල් එක දුවන එක. උට බං මේ නතර කරන් ගියා හිටියා කියලා කීයක්වත් වෙන්නේ නෑනේ බං. මේ සමහරක් වාහන නම් ගන්න දෙයක්ම නෑ බං. උට බං මේ බයික් එකේ රෝදයක් හරි විකුණන්න ගලවන්න පුළුවන් නම් ගලවලා මම නම් කියන්නේ විකුණන්න හරි කියලා. යකඩ වලට හරි බං. සමහරක් වාහන නම් ගන්න දෙයක් නෑ බං. මේ ගොඩක් ඒවා ඉතින් අපේ ගම් වල ඉතින් පොල්ලි ඉන්ෂුරන්ස් දාන්නේ නෑනේ බං. තර්ඩ් පාටි කෑලි තමයි තියෙන්නේ. ඒකට මචං පුළුවන් නම් මේ දන්නේ නෑ බං. මේ අපේ ඉන්ෂුරන්ස් වල වැඩ කරන කොල්ලෙක් ඉන්නවා නම් ඒ සම්බන්ධ මොනවා හරි දෙයක් දන්නවා නම් කියපල්ලා. දළදා මාලිගාවෙන් තමයි මචං JCB වෙලා තියෙන්නේ. මේක මචං මේ ආවේ මේ උදා ඉඳන් පරණ ආයවල් ඇවිල්ලා තියෙනවා. මේ දැන් JCB එකෙන් මේ මාර ගේමක් ගහනවා මිනිස්සුත් එහෙමයි බං. මිනිස්සුත් තමන්ට තමන්ට පුළුවන් විදියට ගලක් හරි අයින් කරනවා බං. මේ ගේම ගහනවා බං අවුලක් නෑ. මේ තවත් බං ඔය පාරට වැටිච්ච ගස් එහෙම කපන්න බං මේ චේන්සෝ අරගෙන අර එහෙම මචං මාර මැච් එකක් ගහලා තියෙන වැඩක් කරන්න පුළුවන් පොඩි එකා පවා ඇත්තටම බැහැලා ඉන්නවා බං. ඒ ගැන සතුටුයි මේ ඉන්න ඉන්න කොහෙත් කොහෙත් පොඩි පොඩි සීන් තියෙනවා දන්නවනේ ඒවා අවුලක් නෑ බං. මේ අවුලක් නෑ බං මේ බලලා ගොඩක් පින් මැච් එක යනවා මේ මේ වෙලාවේ බං හැමෝම තමන්ට කරන්න පුළුවන්. තමන්ට කරන්න පුළුවන් උපරිම මචං කොල්ලෝ කරනවා බං. මේ සිරාවට මාර මැච් එකක් ගහනවා. හිතන්න බැරි වේගෙන් මචං මැච් එක වැදුනේ. මේ සතුටුයි බං මේ හැමෝම බං ගමට දෙයක් කරන්න පුළුවන් කියන උන් හැමෝම මචං බැහැලා කරා ඈ. ආයේ කියන්න දෙයක් නෑ බං මේ කෝල් එකක් හරි දුන්නා. මැච් එකක් ගැහුවා. සිරාටම බොරු කියන්න ඕනේ නෑ. පාර මචං JCB එකෙන් සුද්ධ කරන් යන ගමන් තියෙන නිසා මේ ඩී පල්ලෙහා තියෙනවා කොල්ලෝ කේස් එක..